හරි හරි පැටියුදැන් කියවුවඇති ඔයා දෙන්න ගිටල ගිල්ල නාල ලැස්සෙන්න්න අපිට නුවර යන්න තියෙනවා. මොකද දැ චූල පවුන පැටියෝ චූල පව් ඇයි ඌ ඇඳෙන් වැටලා ඔලූ පලාගෙන අතපයි ඇටලා මොහරි ඒවගේ සතුදාග දැක්සිද නෑ නෑ එයා දැන් ඉන්න කසාද බඳින අයස්සනේ ඉතින් එයාට කසාදයක් වෙල දෙන්න තමයි අපි නුවර යන්නේ අපිට පිනක්න පැටියෝ අපිට පිනක්? අර ඔෆිස් එකේ ඉන්න කෙල්ලෝ ඌට සාප කරන විදිය දැක්කහම ඇත්තමයි ඕකට දායක වුණොත් අපිට ලබනාත්මයක් මහා අකුසල කර්ම වලට මූණ දෙන්න සිද්ධ වෙනවා. ඒක නිසා මට නම් බෑ මට වැඩ මම නම් යන්නේ නැවෙ පැත්ත බලන්න. පැටියෝ එහෙනම් ඉතින් මමයි නැන්දයි යන්නන් නේද? පැටියෝ මේ සල්ලි කයක් හරි දෙනවද? අන්න බෑන්න අන්න බෑන්න ඔක තමයි මං කිව්වේ. හරියට හරි. නූර්ගින් ඉන්න ඉතින් කොහොමද රැවෙන්නේ? මට ජොලියේ ඉන්න පුළුවන්. සල්ලි නෝන. මියා කවදාවත් මෙහෙම සල්ලි දෙන කෙනෙක් නෙවෙයිනේ. චූලගේ වැඩකට කියලා දැනගෙනත් ඇයි මෙයා මෙහෙම සල්ලි දෙන්නේ? හා. මෙන්නාට කොන්නෝ. Thank you. පන්දහක් නෑදැයින් වෙනුවෙන් වෙන් කරන්න අනි පන්දහ ඔයා වෙනුවෙන් තියාගන්න ඔයා කැමති ඕ නෑම දෙයක් කන්න පොන්න අඳින්න පලදිනක වා මෑදම්.